යෝ, මේක නිකම්ම සින්දුවක් නෙවෙයි. වචන එක්ක කරන සෙල්ලමක්. කන් දීලා අපන් මොලේට පාරක් දෙනකම්. Check check. Let's go. මගේ කටේ තියෙන්නේ ගින්දර පැනෙන් ලියන්නේ මන්තර හීන පස්සේ දුවන මම බිඳින වහම අන්තය අකුරු පෙළි ගලපලා මම හදන්නේ රාජ කවුරු මොනවා කිව්වත් මම මගේම භාග්‍ය පාර තොටේ ඇවිදන් ගියත් හිතේ තියෙන්නේ සැලසුම් වැටෙන වැටෙන වරක් පාසා මම ගන්නෙ පන්නරම් කටින් නෙවෙයි වැඩේ බෙන් බපන් උඹේ සැබෑව වචන වලට වඩා වටින්නේ නේ උඹේ ස්වභාව වදම් පිරුණු මලක් එක මගේ සෙල්ලමක් රිද්මයට අඩිය තියපන් නැහැ මෙතන පල්ලමක් හිතේ තියෙන හයියෙන් මම යන්නේ මේ ගමන අහපන් මේ රැප් එක මේක තමයි සඩල වදම් පිරුණු මලක් මේක මගේ සෙල්ලමක් රිද්මයට අඩිය තියපන් නැහැ මෙතන පල්ලමක් හිතේ තියෙන හයියෙන් මම යන්නේ මේ ගමන අහපන් මේ රැප් එක මේක තමයි සඩල සමහරු දානවා පදිරි මම දන්නේ අඩිය. ලෝකයම හොල්ලන්න මට ඕනේ නැහැ මඩිය. වචන හරබ මැද මම සොයන්නේ සත්‍යය. බොරුවෙන් රජ වෙන්න හදන උන්ට දෙන්නේ නිතය. පෑන මගේ කඩුවයි කඩදාසිය මගේ පිටියයි. මගේ වදන් වලට හැමදාම තියෙන්නේ ගැම්මයි. උඩින් බලන උන්ට පේන්නේ මාව පොඩියට. ඒත් මම ඉන්නේ හැමදාම මගේම විදියට. අන්න ඒකයි තත්ත්වය. තමන්ගේ ගමන තමන් පලයන්. කාටවත් උඹව නවත්තන්න දෙන්න එපා. Keep it real.